ප්‍රියංවදා ප්‍රියංවදා ඔයාගේ මෙව්ව එක දාලා යනවා. මොකද්ද නේ මෙව්ව එක? බෝ එක බෝ එක. මේ ඔයාගේ බෝ එක දාලා යනවා. මේ කෑ ගහන්න එපා කෑ ගහන්න එපා. අර එක නවත්තපන්කෝ අනේ. පොඩ්ඩක් මේ නැත්තම් කෑ ගහපන්කෝ අනේ. ප්‍රියංවදා මේ එයා වයලින් එක ගෙනියන්නේ බෝ එක දාලා. හරි, බෝ එක නැතුව වයලින් එක ගහන්න පුළුවන්ද? ප්‍රියංවදා මේක ඔයාගේ එක. මට ඕක ගිහින් දෙන්න පුළුවන් නේ. මහ දුරක් නෙවෙයිනේ. මම කෑ නොගහ ඉන්නකෝ. ආ උඹ බෝ එක දෙන්න යන්නේ ටයි එකකුත් දාගෙන වෙන්න ඇති. මොකද්ද ඒ කතාවේ තේරුම? ඒ කතාවේ තේරුම උඹ අර අම්මා එක්ක එන කොණ්ඩේ බොකුටු කෙල්ලට ලයින්. බොරුද? ඒකනේ හැමතිස්සෙම බෝ එකයි ටයි එකයි ඉස්සර කරගෙන ජනකලාකට දුවන්න හදන්නේ. ඉඳා උඹේ ටයි එක. ඈ නෑ බෝ එක. බලාගෙන යද්දි මිනිස්සු බෙනාමට බල්ලා කියලා බයින එක සාධාරණයි. පාර ඉවන්නේ තියෙන්නේ මෑන්ට.